හයලුනේ මම ස්කූල් මාස්ටර් වල සම්බන්ධ වෙලා ඉන්නේ මගේ YouTube නාලිකාවත් එක්ක 2021 වර්ෂයේ අවසන් වෙලා 2022 වර්ෂයේ ආරම්භ වුණා. එතකොට ඔයාලට කී දෙනෙක් නම් සුබ පතන්නේ නැද්ද? සුබ නව වසරක් වේවා කියනවා. එතකොට ඇත්තටම එහෙම සුබ පතපු අය කොහොමද ඔයාලට අවුරුද්ද සුබ කරගන්නේ කියලා ඔයාලට කියලා දුන්නද? ඔයාලගේ උත්තරේ නැහැ. සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ නැති. හදවතින්ම ප්‍රාර්ථනා කරන්නේ නැති. හැබැයි අපිට සුබ වෙන්න කොහොමද අපි සුබ කරගන්නේ කියලා කවුරුත් කියලා දුන්නේ නැහැ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් 2022 පළවෙනිම වීඩියෝ එකෙන් මම ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ නව වසර සුබ කරගන්නේ කියලා. එතකොට අපිට සුබ කරගන්න නම් අපි විශිෂ්ටයෙක් වෙන්න ඕනේ. එතකොට විශිෂ්ටයෙක් වෙන්න අපි මොකද කරන්න ඕනේ? එතකොට විශිෂ්ටයෙක් වෙන්න හිතන තරම් අමාරුත් නෑ, හිතන තරම් ලේසිත් නෑ. ඒ නිසා අපි බලමු කොහොමද විශිෂ්ටයෙක් වෙන්නේ කියලා. එතකොට අපි දැනගන්න ඕනේ විශිෂ්ටයෙක් වෙනකොට අපිට පසු කරන්න තියෙන කලාප ගොඩක් තියෙනවා. ගොඩක් කියන්නේ කලාප කිහිපයක් තියෙනවා. එතකොට අපි ඒ කලාප වලින් කොයි කලාපෙද ඉන්නේ කියලා අපි දැනගන්නත් ඕනේ. ඊට පස්සේ අපි කොයි කලාපයකටද අපි යන්න ඕනේ කියලා අපි දැනගන්නත් ඕනේ. එහෙනම් අපි බලමු කොහොමද මේ නව වසර සුබ කරගන්න විශිෂ්ටයෙක් වෙන්නේ කියලා. එතකොට මම කිව්වා අපිට විශිෂ්ටයෙක් වෙන කලාප නැත්නම් සෝන් ටිකක් තියෙනවා. අපි කොයි සෝන් එකේද නැත්නම් කොයි කලාපෙද කියලා අපි දැනගන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මේ තිරේ ඔයාලට පේනවා ඒ කලාප ටික. එතකොට පළවෙනිම ඒ කියන්නේ අපි බොහෝ දෙනෙක් වැඩි වශයෙන් බොහෝ දුරට ඉන්නේ මේ කම්ෆර්ට් සෝන් එකේ නැත්නම් අපි ඒකට කියනවා සුව පහසු කලාපය. ඊළඟට ඔයාලට පේනවා ෆියර් කලාපය. අපි ඒකට කියනවා බිය කලාපය කියලා. ඊළඟට තියෙනවා මේ ලර්නින් මේ සෝන් එක. ඒ කියන්නේ ඉගෙනුම් කලාපය. ඊට පස්සේ අවසානයේ වලට තියෙනවා growth සෝන් එක. ඒ කියන්නේ වර්ධනය කලාපය. එතකොට මෙන්න මේ කලාප වලින් වල කොයි කලාපෙද ඉන්නේ කියලා දැනගන්නත් ඕනේ. විශේෂයෙන් බොහෝ දුරට වල කම්ෆර්ට් නැත්නම් සුව පහසු කලාපේ තමයි ඉන්නේ. එතකොට මොකද්ද මේ කම්ෆර්ට් සෝන් එක නැත්නම් මේ සුව පහසු කලාපය කියන්නේ? සුව පහසු කලාපය කියන්නේ මේ කලාපේ ඉන්නකොට මට මේ තියෙන දේවල් ඇති. මේ හම්බ වෙන දේවල් ඇති. මට අලුත් දේවල් ඕනේ නෑ. මට මේක මැරෙනකම් නැත්නම් මං ජීවත් වෙනකම් මේ අපි කියමු රස්සාවක් වල කරනවා කියලා. එතකොට ඒ රස්සාව මට මැරෙනකම් ඇති. වෙන ආදායම් මාර්ග ඕනේ නෑ. මේ අපි හිතමු නිවසක ඉන්න කියලා මේ නිවස මට ඇති. අන්න එහෙම ඔයාලා මේ කම්ෆර්ට් මේ සෝන් එකේ ඉන්නකොට නැත්නම් සුව පහසු කලාපේ ඉන්නකොට ඔයාලා තියෙන දේවල් ඇති කියලා දැනීමක් එනවා. නැත්නම් හැඟීමක් එනවා. මේක ආරක්ෂිතයි. මට ජීවත් වෙන්න මේ ටික තිබුණා නම් ඇති කියලා. ඒතකොට මේ කම්ෆර්ට් සෝන් එකේ ඉන්නකම් ඔයාලට විශිෂ්ටයෙක් වෙන්න බෑ. ඒතකොට කම්ෆර්ට් සෝන් එකෙන් ඔයාලා එළියට යන්න ඕනේ. ඒතකොට කම්ෆර්ට් මේ සෝන් එකේ නැත්නම් මේ සුව පහසු කලාපේ ඉන්නකොට ඔයාලට විශිෂ්ටයෙක් වෙන්න බැරි. මොකද ලද දෙයින් සතුටු වීම කියන සංකල්පෙත් එක්ක. ඒ කියන්නේ මේ දේවල් මට ඇති. වැඩි දේවල් ඕනේ නෑ. මම ආරක්ෂිතයි. මැරෙනකම් මේ ජොබ් එක මට ඇති. මැරෙනකම් මේ දේවල් මට ඇති කන්න බොන්න. මේ සරල වෙන්න මේ ඇඳුම් පෙළඳුම් ඉතින් අන්න එහෙම පොඩි මේ ඒ කියන්නේ විශිෂ්ටයෙක් වෙන්න ඕනේ නෑ වගේ අදහසක් එනවා. කියන්නේ මට මේ තියෙන ජීවිතය ඇති කියලා අන්න එහෙම. ඒතර කම්ෆර්ට් සෝන් එකේ ඉන්නකන් නැත්නම් සුව පහසු කලාපේ ඉන්නකන් ඔයාලට විශිෂ්ටයෙක් වෙන්න බැහැ. නම් ගොඩක් දෙනෙක් ඉන්නේ කල්පනා කරන්න ඔයාලා මේ කම්ෆර්ට් මේ සෝන් එකේ තමයි ඉන්නේ. කියන්නේ සුව පහසු මේ කලාපේ තමයි ගොඩක් අය ඉන්නේ. ඒතර මෙන්න මේ කලාපෙන් ඔයාලා ඒ කියන්නේ ගොඩක් දෙනෙක් ඉන්නේ මේ කම්ෆර්ට් සෝන් එකේනේ සුව පහසු සෝන් එකේනේ. ඒකෙන් පොඩ්ඩක් ඔයාලා අඩියක් ඉස්සරහට යන්න ඕනේ. අන්නේ අඩියක් ඉස්සරහට යනකොට ඔයාලට හම් වෙනවා ෆියර් සෝන් එක නැත්නම් බිය කලාපය. බිය කලාපය කියන්නේ මෙහෙමයි. ඔයාලා දැන් කම්ෆර්ට් සෝන් එකෙන් මේ ඉවත් වෙන්න ඕනේ කියලා හිතුවනේ. ඒ කියන්නේ සුව පහසු කලාපයෙන් එළියට යන්න ඕනේ කියලා හිතුවනේ. හැබැයි දැන් බිය කලාපෙන් ඉන්නේ. බිය කලාපය කියන්නේ ඔයාලා දැන් අනිත් අයගේ මත අහනවා. ඒ අයගේ මත අහලා පොඩ්ඩක් බය හිතෙනවා. අවදානමක් ගන්න බයයි. ඊට පස්සේ මම මේ දේ කරොත් මම දැන් මගේ මේ තියෙන සල්ලි ටික මම ආයෝජනය කරොත් වෙන දෙයකට මට ඒ ආයෝජනය නැති වෙයි. ඊළඟට මම මේ විදිහට වෙනස් වෙන්න බෑ. එතකොට අන්න එහෙම බිය උපදවන කලාපය. ඒකට මේක බිය තියෙන එක අනිත් අයගේ මතත් එක්ක බලනවා. ඒ මත වලින් බය ඇති වෙනවා. ඒ කියන්නේ දකින්න හීන දකින්න බයයි.
ජීවිතය අලුත් විදිහට දකින්න බයයි. අලුත් දෙයක් කරන්න බයයි මේ බිය කලාපෙත් එක්ක. හැබැයි කම්ෆර්ට් මේ සෝන් එකේ නැත්තම් සුව පහසු සෝන් එකේ ඉන්න එක්කෙනාට වඩා බිය කලාපින් එක්කෙනා හොඳයි. මොකද අඩියක් ඉස්සරහට තියෙනනේ. හැබැයි දැන් මේ බිය කලාපේ ෆියර් සෝන් එකේ ඉන්න එක්කෙනා තවත් ඉස්සරහට යනකොට යාට වැදගත්ම වෙන්නේ ලර්නින් සෝන් එක. නැත්තම් ඉගෙනුම් කලාපය. මේ ඉගෙනුම් කලාපය අර බිය කලාපේ තියෙන බියට ඉඩ දෙන්නේ නැහැ. බය ඉන්න දෙන්නේ නැහැ. බය වෙන්න හේතු හොයනවා. එයි මම බය වෙන්නේ. එතකොට මම බය වෙන හේතුවට යා ඉගෙන ගන්නවා එක. අපි කියමු මට ව්‍යාපාරයක් කරන්න බයයි මං ඇයි ඒ ව්‍යාපාර දැනුම නැහැ. අන්න යා ව්‍යාපාර දැනුම ඉගෙන ගන්නවා. එතකොට මේ ලර්නින් කලාපය ඉතාමත් වැදගත් කලාපයක්. මොකද අපිට අභියෝග සඳහා නැත්නම් අපි විශිෂ්ටයෙකු වෙන්නේ අභියෝග වලට අදාළ සියලුම දේවල් ඉගෙන ගන්න ඉගෙනුම් කලාපය. වැදගත්ම කලාපය වෙනවා ඊට පස්සේ growth zone එක නැත්නම් වර්ධන මේ කලාපේ. වර්ධන කලාපය කියන්නේ අර ඉගෙනගත්ත දේවල් සියලුම දේවල් වල සජීවීව හීන දකින්න පුරුදු වෙනවා. නව කුසලතාව ඔයාලා ඇති කරගන්නවා. නව අරමුණු ලං කරගන්නවා. ඊළඟට ඔයාලා අලුත් හීන සැබෑ කරගන්නවා. විශිෂ්ටයක් වෙන බවට පත් වෙන්න ඔයාලට පුළුවන් වෙන්නේ මෙන්න මේ වර්ධන කලාප නැත්නම් growth zone එකේ. එතකොට ඔයාලා බලන්න ඕනේ කොයි කලාපෙද ඉන්නේ කියලා. ඔයාලා තාමත් comfort zone එකේ නම් ඉන්නේ. ඔයාලා බිය කලාපයට ගිහිල්ලා ඒක පහු කළා ලර්නින් නැත්නම් ඉගෙනුම් කලාපයට ගිහිල්ලා වර්ධන කලාපයට එනවා. වර්ධන කලාපයට ආවට පස්සේ ඔයාලට පුළුවන් මේ අවුරුද්ද විශිෂ්ටයක් වෙලා මේ අවුරුද්ද සුබ කරගන්න. එහෙනම් අපි ඔයාලා හිතන්න මං කොයි කලාපෙද ඉන්නේ කියලා. එතකොට ඔයාලා ඉන්න කලාපෙන් එළියට එන්න ඕනේ. අපි බොහෝ දුරට වැඩි පිරිසක් ඉන්න කම්ෆර්ට් සෝන් එකේ නැත්නම් සුව පහසු කලාපේ. අපි බලමු සුව පහසු කලාපෙන් ඉන්න කෙනෙකු සුව පහසු කලාපෙන් එළියට එනකොට මෙන්න මේ වගේ දේවල් ඔයාලා දැනෙනවා. එතකොට ඔයාලා දන්නවා කම්ෆර්ට් සෝන් එකෙන් ඔන්න එළියට ආවේ කියලා. මොනවාද ඒව කියලා බලමු. කරුණු මන් 10ක් එනවා. මේ 10 ඔයාලා කම්ෆර්ට් සෝන් එකෙන් එළියට එනකොට ඔයාලට මේ කරුණු 10 ඔයාලට දැනෙනවා. එහෙම දැනුණා නම් එනම් ඔයාලා ගොඩක් හොඳයි. මොකද ඔයාලා කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ආපු අය. ඔයාලා පළවෙනිම කරුණ ඔයාලා කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ආවට පස්සේ ඔයාලට දැනෙනවා ඔයාලා සංවර්ධනය වෙනවා, වර්ධනය වෙනවා කියලා දැනෙනවා. ඉන්නවට වඩා ඔයාලා අලුත් විදියට එකම තැන නෙවෙයි ඉන්නේ. අලුත් විදියට වර්ධනය වෙලා. නම් ඔයාලා කම්ෆර්ට් සෝන් එකෙන් නැත්නම් සුවපහසු සෝන් එකෙන් මේ කලාපෙන් එළියට එනකොට ඔයාලා දැනෙනවා වර්ධනය වෙලා කියලා. ඒ විතරක් නෙවෙයි කම්ෆර්ට් සෝන් එකෙන් සුවපහසු කලාපෙන් එළියට එනකොට ඔයාලටම අභියෝග කරගන්න. අපි හිතමු එතකොට සාමාන්‍යයෙන් කන්දක් නගින තියෙනවනම් සිරිපාදේ යන දවස් මේ දවස්වල එතකොට මට සිරිපාදේ යන්න බෑ කියලා ඉන්නවනම් ඔයාලා කම්ෆර්ට් සෝන් එකේ මට බෑ කකුල අමාරු හැදෙනවා. නෑ ඔයාලා හිතන්න ඕනේ නෑ මට පුළුවන්. මම යනවා. අන්න අභියෝග කරනවා. Tamanටම අභියෝග කරනවා. ඒ කියන්නේ කම්ෆර්ට් සෝන් එකෙන් ඔයාලා එළියට ඇවිල්ලා. එතකොට දෙවෙනි කරුණ තමයි Tamanටම අභියෝග කරගන්න. ඊළඟට ඔයාලා කම්ෆර්ට් සෝන් එකෙන් නැත්තම් සුවපහසු කලාපෙන් එළියට එනකොට ඔයාලට දැනෙනවා බිය කියන එක දැනෙන්නේ නැහැ. ඒ කියන්නේ බිය කියන එක ඔයාලා හිතනවා මනක් කල්පිතයි. බය කියන එක බොරුවක් නේ. අන්න ඒ වගේ හැඟීමක් එනවා. මොකද කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ආවට පස්සේ බිය කලාපෙන් ඉන්නේ. ඒකනොත් එළියට එනකොට ඔයාලා හිතනවා මනක් කල්පිතයි නේ මේ බිය. ඊට පස්සේ ඔයාලා හැම වෙලෙම ජීවිතේ පසුතැවෙන්නේ නැහැ. ඒකට පසුතැවෙන වෙනකොට ඔයාලා ජීවිතේ ප්‍රබෝධමත්ව තමයි ඉන්නේ. එතකොට කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ආපු කෙනෙක් කිසිම වෙලාවක පසුතැවෙන්නේ නැහැ, ප්‍රබෝධමත්ව තමයි ඉන්නේ. ඒ වගේමයි කම්ෆර්ට් සෝන් එකේ නැත්නම් සුවපහසු කලාපෙන් එළියට එන එක්කෙනා අතීතය ගැන හිනා වෙනවා. අතීතය ගැන බල මේ කලන්නන්නේ එයා හිනා වෙනවා. අතීතේ මේ දේ වුණානේ. අයියෝ. එimhe හිනා වෙනවා. එතකොට අතීතය ගැන එයා හිනා වෙනවා. අතීතේ කල්පනා කරනවා. ඒ වගේමයි මේ එයා මේ කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ආපු එක්කෙනා එයාගේ ශක්තියන් දුර්වලතා ගැන වැඩි විස්තර හොයනවා. වැඩි වශයෙන් හොයනවා. මොකද මොනවද මගේ ශක්තිය? මගේ මොනවද තියෙන දුර්වලතා කියලා හැම වෙලේම මගේ weak points මොනවද? මගේ powers මොනවද? මගේ energy මොනවද කියලා හැම වෙලේම හොයලා බලනවා. ඒතර කම්ෆර්ට් සෝන් එකෙන් එළියට එනකොට ඔයාලට මෙන්න මේ ලක්ෂණ තියෙනවා. මේ වගේ දැනෙනවා නම් ඒ කියන්නේ ඔයාලා කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ඇවිල්ලා ඉන්න අය. ඔයාලගේ ආත්ම මේ විශ්වාසය ගැන ඔයාලට දැඩි සතුටක් තියෙනවා, තෘප්තිමත් තියෙනවා. ඔයාලගේ ආත්ම විශ්වාසය ගැන පොඩි ඔයාලට අභිමානයක් තියෙනවා. කම්ෆර්ට් සෝන් එකෙන් එළියට එන. ඊළඟට මගේ ජීවිතේ සතුටුයි නේ කියලා ඉන්නවා. හරි. එතකොට ඒ සෝන් එකෙන් නැත්නම් කම්ෆර්ට් සෝන් එකේ එළියට එනකොට ඔයාලට මේවත් දැනෙනවා. තවත් අපි ගත්තොත් ඉස්සරහට තෘප්තිමත් මේ ඒ කියන්නේ නව මූලාස හොයා ගන්න. ඒ තෘප්තිමත් වෙන්න තව දේවල් මොනවද? මගේ ජීවිතේ සතුටු වෙන්න සතුටු කරන්න තව මොනවද කරන්න ඕන කියලා හිතෙනවා. ඒ වගේම විශේෂයෙන්ම මේ ඔයාලගේ වටේ ඉන්න අය දිරිමත් කරනවා. වටේ ඉන්න අය දිරිමත් කරනවා. මේ කම්ෆර්ට් සෝන් එකේ එළියට ආවට පස්සේ ඔයාලා වටේ ඉන්න අය දිරිමත් කරනවා. කියන්නේ තමන් වගේම හැදෙන්න කියලා එයාලා
ඉදිරිපත් කරනවා. අවසාන වශයෙන්ම ඔයාලා කම්ෆර්ට් සෝන් එකෙන් එළියට ආවට පස්සේ ඔයාලට දැනෙනවා සතුට ලං කරගන්න. නැත්නම් ජීවිතයේ සතුට ලං කරගන්න නැත්නම් විහිස්ටෙක් වෙන්න නම් වේදනාවක් තියෙනවමයි කියලා. එතකොට වේදනාවක් තියෙනවා කියලා ඒ වේදනාව ගැන දුක හිතෙන්නේ. ඒ වේදනාව ඇයි ඒ විහිස්ටෙක් වෙන්න ඕන කියලා හිතනවා. එහෙනම් ඔයාලා මේන වසර දැන් 2022ට මම සුබ පැතුවේ නැත්තේත් ඒකයි ඔයාලට වෙනම සුබ වෙන්න ඕන විදිය තමයි මම කිව්වේ. එතකොට ඔන්න මම දැන් සුබ කරගන්න ඕන විදිය කිව්වා. ඔයාලට ගොඩක් සුබ පැතුම් වෙන්නේ නැති. හැබැයි මේ සුබ පැතුම් වල සුබ කරගන්න ඕනේ කොහොමද කියලා නැතුව ඇති. හැබැයි ඔන්න මම කිව්වා කොහොමද සුබ කරගන්නේ. සුබ කරගන්න විශිෂ්ටයක් වෙන්න ඕනේ. එහෙනම් ඔයාලා ඉන්න කොයි සෝන් එකේද? කම්ෆර්ට් සෝන් එකේද? ෆියර් සෝන් එකේද? ලර්න් මේ සෝන් එකේද නැත්නම් ග්‍රෝත් සෝන් එකේද කියලා හිතන්න. හැබැයි කම්ෆර්ට් නැත්නම් සුව පහසු කලාපේ නම් ඉක්මනින්ම මේ වසරේ මේ දවස් ටිකේ එළියට එන්න. එහෙනම් ඔයාලට මම සාමාන්‍ය පරිදි සුබ පතනවා සුබ නව වසරක් වේවා කියලා. ඒ වගේම සුබ වෙන්න ඕනේ කරගන්න ඕනේ ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියලා දුන්නා. එහෙනම් තවදුරටත් මගේ YouTube නාලිකාවත් එක්ක රැඳී ඉන්න. ඔයාලට අධ්‍යාපනයේ සෑම අස්සක් මුල්ලක් නෑරම ස්පර්ශ කරලා ඔයාලට මම ඉදිරිපත් කරනවා. එහෙනම් ඔයාලට සුබම සුබ නව වසරක් වේවා.